හැලෝ, අද මං එක්ක ෆොරෙවර් එකේ ගිෆ්ට් පැක් එකක් අන්බොක්ස් කරමු. ඔයගොල්ලෝ දන්නවා ෆොරෙවර් කියන්නේ ලංකාව නිෂ්පාදිත ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒකෙනුත් මේ ගෝල්ඩ් ෆේස් වොෂ් එක ගැන ගත්තොත් එහෙම මම නම් පාවිච්චි කරලා තියෙනවා මේ ගෝල්ඩ් ෆේස් වොෂ් එක. ඒක ගෑනු පිරිමි දෙගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් සමට ඉතාමත් හිතකර ඕනම සමට ගැලපෙන ප්‍රොඩක්ට් එකක්. ඔයගොල්ලන්ට මේක මේකප් රිමූව් එකක් විදිහට දවසට දෙපාරක් හරි දවසට තුන් පාරක් හරි පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ කුණු දූවිලි සම මතු පිට තියෙන හැම දෙයක්ම ක්ලීන් කරගෙන මූණ ලස්සන තියාගන්න උදව් වෙනවා. ගොඩක් තැන්වල ගෝල්ඩ් ෆේස් වොෂ් එක ගැන හොඳ කිව්වට ටෝනර් එක ගැන වැඩි රිවිව්ස් මං දැකලා නැහැ. හැබැයි කොහොඹ කහ ටෝනර් එක පාවිච්චි කරන කෙනෙක් විදිහට මම දන්න දෙයක් තමයි අපි අනිවාර්යෙන් මූණ හොඳට වොෂ් කරගත්තට පස්සේ මූණ හොඳට ඩ්‍රයි කරගෙන අනිවාර්යෙන් ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරන්න කලින් ටෝනර් එකක් පාවිච්චි කරනවා නම් ඇත්තටම හොඳයි. ටෝන් කරගත්තට පස්සේ ඒක හොඳට ඇබ්සෝබ් වෙන්න දීලා අපිට පුළුවන් Forever Gold Day Cream එක ඇප්ලයි කරන්න. මේකප් ලුක් එකකට යන්න කලින් මේ ක්‍රීම් එක ඇප්ලයි කරාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ක්‍රීම් එකට පස්සේ මේ BB plus cream එක ඇප්ලයි කරාට පස්සේ ඔයාලා හිතනවද කම්පැක්ට් පවුඩර් එකක්වත් ඕනේ කියලා මේක සෙට් කරගන්න. එහෙම ඕනේ නැහැ. අපිට මේ BB plus cream එක ඇප්ලයි කරාට පස්සේ ලිප්ස්ටික් ඇන්ඩ් අයිලයිනර් වලින් අපේ මේකප් ලුක් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ගොඩාක් හොඳ රිවිව්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේ බොඩි මිල්ක් රේන්ජ් කියන Forever Gold Body Milk එක. ඇත්තටම දවස පුරාම අපේ හමේ වියලි බව නැති කරලා හමට පෝෂණයක් වගේම පැහැපත් භාවයක් ලබා දෙන නිෂ්පාදනය බණ්ඩාර මහත්මිය විසින් හඳුන්වා දීලා තියෙන මේ Forever නිෂ්පාදනයන් GMP වගේම ISO තත්ත්ව සහතිකයන් සහිත නිෂ්පාදන පෙළක්. ඉතින් ඇයි අපි තාමත් බ්ලීචින් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ? සම හානි කරගන්න නැතුව පැහැපත් කරගන්න ආස ඔයාලටත් මේ නිෂ්පාදන මං හයිලි රෙකමන්ඩ් කරනවා.